ආයිබෝන් යාළුවනේ ආතල් කිචන් එකෙන් අද මම ඔයාලට කියලා දෙන්නේ උදු පිටි ඒ වගේම පාන් පිටි නැතුව ගොඩක් රසවත් තෝස් එකක් ලේසියෙන්ම හදාගන්නේ කොහොමද කියලා. ඇත්තටම යාළුවනේ ගොඩක් ලාභෙට අඩු මුදලකින් ලේසියෙන් අපිට මේ තෝස් එක හදාගන්න පුළුවන්. ඒ වගේම හොඳ පෝෂණීය තෝස් එකක්. අපි නම් බලමු හාල් පිටි වලින් මේ ගොඩක් රසවත් තෝස් එක ඉක්මනටම ලේසියෙන්ම හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම මම මේ විදියට හාල් පිටි ටිකක් ලෑස්ති කර ගන්නවා. ඊට අමතරව කපාගත්ත ලොකු ලූණු, සුදු ලූණු, කරපිංච සහ මිරිස් ලෑස්ති කර ගන්නවා. ඒ වගේම ලුණු ටිකක් මේ විදිහට ලෑස්ති කර ගන්නවා. මේ ටික තමයි යාළුවනේ අපිට ප්‍රධාන වශයෙන් ඕන වෙන්නේ. අවශ්‍ය ද්‍රව්‍ය සහ ප්‍රමාණයන් වීඩියෝ එක පහලින් දාලා තියෙනවා. එතනින් අරගන්න. ඊට පස්සේ මම මේ විදිහට අපේ හාල් පිටි ටික භාජනයකට දාගෙන ඒකට ලුණු එකතු කර ගන්නවා. ඊට පස්සේ මේ ටික මේ විදිහට හොඳින් කලවම් කරගන්න. මම මෙතනදී අරන් තියෙන්නේ ගෙදර කොටාගත්ත හාල් පිටි. මේ ටික කලවම් කරගත්තාන් පස්සේ මම මේකට වතුර එකතු කරගෙන ආයෙත් මේක හොඳින් මිශ්‍ර කරගන්නවා. ඔයාලට මේකට හොඳ රසයක් ගන්න පොල් කිරි උනත් එකතු කරගන්න පුළුවන්. ඔයාලා හාල් පිටි එක ගෙදර හදා ගන්නවා නම් හාල් ටික අඩුම තරමේ විනාඩි 20ක්වත් පෙඟෙන්න තියලා බ්ලෙන්ඩ් කරගන්න. එහෙම නැත්නම් වංගෙඩිය කොටා ගන්න. මේකට වතුර එකතු කරගන්න ඕන ප්‍රමාණය මම වීඩියෝ එක පහලින් දාලා තියෙනවා. මේ ටික හොඳින් කලවම් කරගත්තාන් පස්සේ මම මේකට බේකින් සෝඩා එකතු කරගන්නවා. බේකින් සෝඩා නැත්නම් බේකින් පවුඩර් හරි එකතු කරගන්න. එකතු කරගෙන ආයෙත් මේ ටික හොඳින් කලවම් කරගන්න. ඒ වගේම තමයි මේ දෙකම නැත්තම් ඔයාලට මේකට ඊස්ට් උනත් එකතු කරගන්න පුළුවන්. මේ ඔක්කොම ටික මේ විදිහට හොඳින් කලවම් කරගෙන ඒක පැත්තකින් තියලා අපේ තෙම්පරාදු ලෑස්ති කරගන්න ඕන. මම මේ විදිහට මුලින්ම තෙල් ටිකක් රත් කරගෙන ඒකට කපාගත්ත සුදු ලුණු එකතු කරගන්නවා. ඒ වගේම තමයි යාළුවනේ මේකට අප සහ සූදුරුත් එකතු කරගන්න. ඊට පස්සේ මේ විදිහට කපාගත්ත කරපිංචා ඒ වගේම මිරිස් ඊට අමතරව කපාගත්ත ලොකු ලුණු ටිකත් එකතු කරගන්නවා. ඊට පස්සේ මේ ටික සාමාන්‍ය ගින්දරේ විනාඩියක් විතර හොඳින් තෙම්පරාදු කරගන්න ඕන. මේ තෙම්පරාදුවෙන් ගොඩක් හොඳ රසයක් අපේ තෝස් එකට එනවා. ඔයාලා පිටි ගන්න ප්‍රමාණය අනුව තෙම්පරාදුවට ගන්න අමුද්‍රව්‍ය ටිකක් අඩු වැඩි කරගන්න. ඊට පස්සේ මම මේ විදියට කපාගත්ත වීලි මිරිස් කරලකුත් මේකට එකතු කරගන්නවා. ඔයාලා ගාව නැත්තම් මේකට කෑලි මිරිස් එකතු කරගන්න. මේ විදියට මේක හොඳින් තෙම්පරාදු කරගත්තන් පස්සේ මම මේක අපේ පිටි මිශ්‍රණයට එකතු කරගන්නවා. පාන් පිටි තෝස් එක බලපුවාට මතක ඇති. ඒ විදිහටම තමයි මේකත් මේ හදන්නේ. ඊට පස්සේ මේ විදියට මේ ටික හොඳින් කලවම් කරගන්න ඕන. ඔයාලා මේකට වතුර එකතු කරගන්නකොට මේ වගේ ප්‍රමාණයට උකු ගතියෙන් හදාගන්න. මේක ලෑස්ති කරගත්තන් පස්සේ මම මේ විදියට මේක තැටියට එකතු කරගන්නවා. ඔයාලා සාමාන්‍ය ගින්දරේ තැටිය රත් කරගෙන තැටිය හොඳින් තෙල් ටිකක් ගා ගන්න. ලිපේ ගින්දර සාමාන්‍ය ප්‍රමාණයට තියාගන්න. ටිකක් අඩු වෙන තරමට තමයි අපිට මේක ලස්සනට හදාගන්න පුළුවන් වෙන්නේ. අපි පාන් පිටි වලින් තෝසේ හදද්දී එක පැත්තක් තප්පර 40ක් 50ක් වගේ තමයි පුච්ච ගත්තේ. හැබැයි හාල් පිටි වලින් හදද්දී විනාඩියකමාරක් විතර එක පැත්තක් පුච්ච ගන්න ඕන. එතකොට තමයි ලස්සන පාටකට හොඳ ගානකට අපිට මේක පුච්ච ගන්න පුළුවන් වෙන්නේ. හැබැයි තෝස් එක ගොඩක් වේලෙනකන් රත් කරගන්නත් එපා. සාමාන්‍ය ගානකට එන්න හොඳින් රත් කරගන්න. ඒ වගේම තමයි මම මේ තෝස් එක කන්න හදාගත්තේ සම්බෝලයක්. ඒ සම්බෝලය හදාගන්න විදිය පාන් පිටි වලින් තෝස් හදාගන්න වීඩියෝ එකදී මම ඔයාලට කියලා දුන්නා. ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් මම මේ වීඩියෝ එක පල්ලෙන් link එක දාලා තියන්නම්. ඉතින් ඔයාලා ඒක බලන්න. දැන් ඔයාලට පේනවා අපේ තෝස් එක ලස්සන පාටකට ඇවිල්ලා තියෙනවා. මේ ගානට එනකන් ඔයාලා තෝස් එක හොඳින් සාමාන්‍ය ගින්දරේ රත් කරගන්න. මේ විදියට දෙපැත්තම හොඳින් රත් වුණාන් පස්සේ මම මේක තැටියෙන් අයින් කරගන්නවා. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අපි ගොඩක් රසට ලේසියෙන් ලාභයට හදාගත්ත අපේ තෝස් එක. ඇත්තටම යාළුවනේ ගොඩක් රසයි. ඒ වගේම ගොඩක් අඩු මුදලකින් හදාගන්න පුළුවන්. සාමාන්‍යයෙන් පිටි ග්‍රෑම් 250කින් තෝස් 10ක් විතර හදාගන්න පුළුවන්. කඩේ තියෙන පාන් ඒ වගේම ශනික ආහාර වලට වඩා ගොඩක් ලේසියෙන් ලාභයට ඔයාලටත් දැන් මේක හදාගන්න පුළුවන්. ඉතින් යාළුවනේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් වීඩියෝ එකට ලයික් එකක් දාලා පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. channel එක හොඳයි නම් පල්ලෙහා දින රතු පාට subscribe බටන් එක ඔබලා එහා පැත්තේ තියෙන bell එකටත් අනගෙනම යන්න. එහෙනම් යාළුවනේ ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බලුවට. තවත් ගොඩක් රසවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්නම්. එතකන් හැමෝම පරිස්සමින් ඉන්න. හැමෝටම බුදු සරණයි. ලිපීටයි මං ගියා.